අද දවසේ විශේෂයෙන්ම 12ත් 19ත් අතර දරුවන්ගේ වැක්සිනේෂන් එක එහෙම නැත්නම් එන්නත් කිරීම ආරම්භ කරා මේදී මුල් වශයෙන්ම වෛද්‍ය ක්ෂේත්‍රයත් ඒ වගේම සෞඛ්‍ය ක්ෂේත්‍රය සහ අධ්‍යාපන ක්ෂේත්‍රය දෙකම එකට එක්කාසු වෙලා විශාල වශයෙන් සාකච්ඡා කරලා ගත යුතු තීන්දුවේ ප්‍රතිඵලයක් හැටියටයි මේ ප්‍රතිඵලයේ මූලික වශයෙන් ගරු ජනාධිපතිතුමා ප්‍රකාශ කරේ දොළහ සිට 19 දක්වා අයගේ වැක්සින් එක ගත යුතු ක්‍රියාමාර්ග සහ ඒ ගත යුතු රෝඩ් මැප් එක මොකක්ද කියලා. එතෙන්දී අපිට ලබා දීපු උපදෙස් අනුව ජනාධිපතිතුමා තීන්දුව කරා. ඒ අයගේ තීන්දුවක් අනුව ප්‍රථමයෙන්ම විවිධ සංකූලතාවයන් තියෙන දරුවන්ගේ සුපරක්ෂාව සහ පරීක්ෂාව යටතේ ඔවුන්ට ඔවුන්ගේ ජීවිත ආරක්ෂා කිරීමේ වැඩපිළිවෙල හැටියට පළවෙනියෙන්ම මේ අයට ලබා දෙන්නයි කියලා. එතුමා නිර්දේශ කරලා තිබ්බා අනුරාධපුර සහ කුරුණෑගල දිස්ත්‍රික්කයේ ආරම්භ කරන්න මොකද වඩාම ඒ තත්ත්වයන් වලට භාජන වෙච්ච දරුවන් සිටින්නේ ඒ කලාප දෙකේ අද මේ ආයතනය දරුවන් වෙනුවෙන්ම වෙනච්ච ආරෝග්‍ය ශාලාවක් නිසා සංකේතවත් කිරීමක් මෙතන වෙනවා ප්‍රධාන වශයෙන්ම කුරුණෑගල දිස්ත්‍රික්කයේ සහ අනුරාධපුර දිස්ත්‍රික්කයේ මේ වැඩපිළිවෙල ආරම්භ වෙනවා අපි බලාපොරොත්තු වෙනවා 12ට වැඩි සියලු දරුවන්ට සහ සංකූලතාවයන් තියෙන දරුවන්ට ප්‍රමුඛත්වය ලබා දෙමින් මේ කටයුත්ත කිරීම පිණිස මේ සම්පූර්ණ වෛද්‍ය උපදෙස් මත කෙරෙන වැඩපිළිවෙලක් හැටියට සඳහන් කරන්නට ඕනේ අපි බලාපොරොත්තු වෙනවා ඔක්තෝබර් මාසයේ අවසාන වෙනකොට මේ වැඩපිළිවෙල සම්පූර්ණයෙන්ම අවසන් කරන්න